උඩ මැස්සේ හිටි මිනිස්සෙක් හූ කියාගෙන කෑමර දෙනකොට "ඔහොම හිටහන් මේ විදිහට වෙදකම් කොරන්ට බෑ. අනික මේවට වෙදකම විතරක් මදි. මූට අමනුස්ස බැල්මක් වැටිලා." පුවක් ගෙඩියක ප්‍රමාණයේ සුදු පාට පොඩි කොණ්ඩයක් පිටුපසට වෙන්නට ගැට ගසාගෙන කොන්ද කුදු වූ වයසක මහදරා වෙදවුන්දා එසේ පවසන්නට වුණේ හක්කකට දරදඬු කරගෙන විලාප දෙන මැදි වයසේ මිනිස්සෙකුට. "අපි දැන් මොකේවිද මාමේ කරන්නේ? මේක මැරෙන්න අරින්නේ?" එකෙක් ඇහුවේ හිස කසමින්. "තෝපි හිතන්නේ මං හිවලෙක් කියලාද? මේ කම්මිය දෙනකන් බලන ඉන්ට. ඵලයව් එපිටේ පුරාණේ විහාරෙට මුණ ගැහිය උන්නාන්සේව." එසේ කියා යමක් ලියූ තුණ්ඩු කෑල්ලක් ලබා දී එකෙක් පිට කර හැරියේ තම ජීවිත කාලය පුරාවට දින කීපයක් තුලදී ගම තුල සිදු වූ අසාමාන්‍ය සිදුවීම් ජාලාවේ වයසක නාකි Taman හිර වී ඇති බව හැඟුණු නිසයි. උදේම දුර ගමනක යන්නසේ හරිබරි ගැහි නායක හාමුදුරුවොත් සමග කතා බහක සිටිනා සුබතිස්ස දෙස බලා සිටි පියතිලක පසුුණේ යම් නෝකඩුවකින්. "යන තැනක මාවත් අඬ ගහන් ගියා නම් ඌට මොකෑ වෙන්නේ?" ඔහු එසේ සිතමින් සිටිනා විට "අපි සුමානෙක විතර විහාරෙන් පිට යනවා. ඇඳුම් කැල්ලක් දෙකක් ඔතලා ගනින්." එසේ කියා සුබතිස්ස හඬ නගා පවසනා විටදී ගල් පඩිපෙළ නැගගෙන දාඩිය පෙරාගෙන ආ අමුත්තෙක් නායක හාමුදුරුවන් අත තුණ්ඩු කැබැල්ලක් වැනි යමක් තබනවා දුටු පියතිලක සරමක් මැදට අමතර අමුඩ ලේන්සුවක් සහ බැනියන් කෑල්ලක් තබා රෝල් කර කිහිල්ලේ ගසා ගනිමින් ඉක්මන් වුණා. "හේතුහාමිගේ පණිවිඩේ එන බව මං දැනන් උන්නා. මේ සුබතිස්ස එක්ක ආපහු යමුකෝ." ලොකුන්නාන්සේගේ වචන ඇසුණු ආගන්තුක එකා වග විස්තර පවසමින් සුබතිස්ස සහ පියතිලක සමග ගමන ආරම්භ කළා. Taman අසලම තව කිසිවෙක් එන බව තේරුම් ගියත් වෙනදා මෙන් බිය වී නොසිටි පියතිලක සොඳරගින් Tamanට දැන් කිසිම නරකක් හෝ නපුරක් සිදු නොවෙනා බව දන්න නිසා මිනිසෙක් සහ අමනුෂ්‍යයන් සමග කරට කර ගනුදෙනු කරනා සුබතිස්ස කෙරෙහි සිත උපන් ගෞරවයෙන් යුතුව ඔහුගේ ළඟ ළඟම ගමන් කරන්නට වුණේ සුබතිස්ස වැනි අයෙකුගේ ගෝල බාලයා වීමේ අහිංසක සතුට භුක්ති විඳිමින්. ඒත් ඒ සමග ආපහු යන පණිවිඩකාරයා යම් කුකුසකින් "ලොකු හාමුදුරුවෝ එන්න ඕන තැනට පන්සලේ හිටි ඉලන්දාරියෙක් ඇවිල්ලා හරියනවද? යකා වැහිලා හිටින එකෙක් දැක්ක ගමන් මේකට මල මුත්තර අපිට වෙයි." එසේ සිතමින් තම සිත සමගම තර්ක කරමින් පැමිණ මහදරා වෙද උන්දාගේ නිවස ඉදිරියේ නැවතුණත් එතන ටැග් ගැහි බලා නොසිටි සුබතිස්ස කිසිදු අවසරයකින් තොරවම වෙද මඩුවේ කෑ ගසනා හෝ කියා සිටි එකාගේ ළඟට කිට්ටු වී උගේ දෙපා ගැට ගසා තිබූ වැල්පටි ගලවන්නට වුණේ. "හා උඹ මොකෑ මේ කරන්නේ? වෙද උන්දටත් බැරුව ගියා මේ කවණ්ඩු මට්ටු කරන්ට." එසේ කියා පයින් ඩේට ගියේ එකා කෑ ගසනා විටදී. නමුත් සිදු වූයේ සුබතිස්සව හොඳ හැටි දුටු ලෙඩමැස්සේ හිටි එකා දියෙන් ගොඩගත් කාවයියේ කුසේ හතර අතට වේවුලන්නටගෙන නහයකට සෙම පෙරාගෙන සිහි මුර්ජා වීමයි. "පියතිලක
ලෙහපම් මේකගේ අනික් වැල්පටි. ඒ කරලා දියපොල් කට්ටක් දීහම් බොන්ට. එසේ කියූ සුබතිස්ස නිවසින් පිටතට ආ වෙදවුන් දෑ දෙස බලා ආගිය වංහුන් අහන්ට කියන්ට වුණේ බොහෝ හුරු පුරුදු අයෙකු ලෙසයි. මට හැකයක් තිබ්බා කොල්ලෝ උඹ විහාරයේ ඇති බවක්. එසේ පවසමින් ආ වෙදවුන් දෑ තම පැරණි හිතවතාගේ පුතණුවන්ව සෙනෙහසින් වැළඳ ගන්නට වුණා. මහදරාවේ වෙදවුන්දගේ නිවසේ සිටි උන් රහසේ සුපතිස්ස ගැන වංහුම් පවසනා විට සුමානයක හමාරක සිට ගම්තුලානේ සිදුවෙනා සියල්ල වෙදවුන් දෑ පවසන්ට වුණේ බොහෝම කලකිරීමෙන්. මේ කුන් මොකාටවත් වරදක් නැති එවුන්. යල මහා දෙක අස්වද්දා ගණ්ඩ වලි කනවුන්. අලයක් බතලයක් කාලා කුසපුරෝ ගන්න උන්. එහෙව් අසරණ උන්ට මොකාදෑ මේ අරියාදු පාන්නේ පුතේ. වයවෘද්ධ මිනිසා එසේ පවසා දිගු සුසුමක් පිට කළ විට වෙන මොකාවත් නෙවෙයි මේ. දෙනියේ යකාගුරා ගෙව්. ඌට මනුස්ස බිලියෝන. බය නොවී හිටින් ආතේ. උඹගේ ගම්තුලානෙන් ඌට මොකාවත් ගන්ට බැරිවෙන්ට මං වක බලා ගන්නම්. එසේ වෙදවුන් දැට පමණක් ඇසෙනා ලෙස රහසේ පවසා අවසානයට බිය වූ එකාගේ කුඹුරේ කමතේ මඩුව නැවතී සිටීමට හැකි ලෙස සූදානම් කර දෙන ලෙස පැවසූ සුබතිස්ස තව උවමනා යම් යම් දේ එම නිවසෙන්ම ලබාගෙන කමතට යන විට අසල කුඹුක් ගසක කඳේ කොතනම හරි සැඟවීගත් රැහැයියෙක් උගේ මර ලතෝනිය දෙමින් සැඳෑ අඳුරට සූදානම් බවට ඉඟි කළා. දෙනියේ යකාගුරා දඬුවෙමින් නිදහස් වී ආවට හරමානිස්ගේ මරණය යකාගුරා සහ ගිරා කට්ටඩියා යම් තරමකට බේද බින්න කරවීමට සමත් වුණු නිසා ගිරාට වැඩි මන්තර ශාස්ත්‍ර දන්නා යකා තනියම කාරණාවට අත්පොත් තැබූ බව මින් සුමානයකට පෙර සිටම දැන සිටි ලොකුන්නාන්සේ සහ සුබතිස්ස ක්‍රියාත්මක වීමට සුදුසු කාලය එනතුරා නිහඬව බලා සිටියත් ඒ බව නොදන්නා යකාගුරා දිගින් දිගටම ක්‍රියාවේ යෙදෙන්නට ගෙන තිබ්බේ තමන්ට තම ශාස්ත්‍රයට තම පරම්පරාවට තමන් ළඟ කුක්කන්සේ සිටි අමනුෂ්‍යයන්ට නිදහස ලබා දුන් සුබතිස්ස මරා දැමීමේ දැඩි අධිෂ්ඨානයෙන්. නොදන්නා ගමක නොදන්නා කමත් පැලක සිටියත් සුබතිස්ස ගැන හොඳාකාරවම දන්නා පියතිලක බියසැක තම සිතින් පහකර ඇවිලෙමින් තිබූ ගිනිගොඩට අසල තිබුණු වියලි දරකොටයක් ඇදගෙන ඇවිදින් අතහැරියේ පටපට ශබ්දයට ගිනි පුපුරු විසිවෙනා ලෙසට වුණත් නොනිමී ගිය ගිනි පුපුරු දෙකක් ඒ මේ අතට යමින් එකම අයුරට තමන් දෙස බලා සිටින බැව් දුටු පියතිලකට කට කෙල සිඳී ගියත් බය නැතුව ඉඳින් ඒ ඉන්නේ මේ සීමාවේ ඉන්න එකෙක් ඌ දන්න දෙයක් වේ නම් බැරියෑ දැනගන්න යන සුබතිස්සගේ වචන ඇසුණු නිසාම ඉහළටගත් හුස්ම පහළට හෙලා අල්ලන්නට ආ යකෙක් ගැන වගක් නැතිසේ පාඩුවේ සිටිනා සුබතිස්ස දෙස බලා උඹට වගේ වගක් නෑනේ අපි ආව හේතුව. එසේ පවසා සැප පහසු අයුරින් වාඩි වුණත් රහසේ ඇසෙනා ගැහණියකගේ hina හඩකට ගැස්සී ගිය පියතිලක ඒ මොකීද ඒ ඇසුවේ හඬ ආ දිසාවට දැස යොමු කරමින් දැසට පෙනෙනා දෙයක් නැති තැන යලිත් වාඩි වී සුබතිස්ස දෙස බලා සිට කොඳුරන්ට වුණේ කිසිවෙක් සිනාසුණු බවයි. ඔබ තාම සොඳරිගේ හැටි අඳුරන්නේ නෑ නෙවෙද බං? ඒක හිටින්නේ උඹට පිටිපස්සෙන්. එසේ පැවසූ සුබතිස්ස ඇති නේද දැන් කොලොප්පන් කොලා විස්තරයක් දැනගෙන ආවනම් ඒක කියලා ඉඳින්
මොකාද යකා ගුරාට වැඩ කරන්නේ? එසේ අසන්නට වුණේ පොල් මදවැනි සුදු දෑස් ඇති සොඳරිගෙනුයි. සුබතිස්සගේ කන අසලටම වී ඒකි දත්මිටි කමින් නියමමින් යමක් කුසුකුසු ගාන්ට වුණේ අධික කෝපයකින්. ගම්මාන 7ක අමනුස්ස බිය ඇති කරෝලා ඌ මොනවද බලාපොරොත්තු වෙන්නේ? අවසන් ගමන් යනකොට පොදි ගහගෙන යන්ට වෙන්නේ පවක් පිනක් විතරයි. කමක් නෑ. උඹ කෝප වෙන්න නරකයි. හරි හැටි සෝදිසියෙන් ඉන්න ඕන උඹ. සමහර එවුන් වෙසමුණි වරම් ඇති බලගතුන්. ඉතින් උන්ට අවසර තියෙනවා. සුබතිස්ස එසේ පවසා සැහැල්ලු සුසුමකින් ලය සැහැල්ලු කරගත් විට කොතනක හරි läගගත් උලමා 3 වතාවක් උගේ කෑගෑම දෙන්ට උනේ අත ළඟ එන නරකක නපුරක කේලම් කියනා ලෙසට. උලමගේ විලාපේ ඇසුණු යකාගුරා තම නිවසේ කෙටි බැම්ම මත වාඩි වී සුරුට්ටු දුමක් පිට කරමින් සතුටු වන්නට වුණේ. කණ්ඩ බලාගෙන හිටින් අරියාගේ ගෙට. එහෙනම් උඹ ආවා. එසේ තනිවම හිතාන hina වෙන ගමන් තමන් මෙසේ කළ විට සුබතිස්ස අනිවාර්යෙන් තම ගම්මානයේ පේන දුරට එන බවත් ඉන්පසු උගේ බල බිඳිය හැකි බවත් උගේ ආරක්ෂාවට සිටින්නේ හරි හැටිම මොකෙක්ද මොකියක්ද යන බවත් කරුණු පැහැදිලිව දැනගත හැකි බව ස්ථීර නිසයි. ගිරා කට්ටඬිය සහ වන්නි ආරච්චිලා ගැන පසුව බලා ගැනීමට තීරණය කළ යකාගුරා ඔන්න නිවි මෙන්න නිවි යාමට ලංව තිබූ විලක්කුව නිවි යාමට නොදී කට කොනකින් සිනහ වෙන්නට වුණේ තම ගෝලයා දෙස බලා. ඔබට මතකෙයි අපි හරමානිසාව කොටු කරගත් අයුර? ඒක මැරිලත් ආවේ නම්බුව පෙන්නාගෙන ගිරිය පුප්පගෙන. හෙව්වා කොහෙද මේ යකාගුරා එක මිටට ගත්තේ එක මිටට. දැන් ගිරා හිතාගෙන ඉන්නේ මං නිහඬව නිස්සද්දව හිටින්නේ පරාජය බාරගෙනයි කියලාද? මාව මහවුළු ගෙදර යැව්වේ වන්නි ආරච්චිලයා. හිටින් මං බලා ගන්නම්. එසේ පවසන්නට වුණේ ගෙලේ නාර පුම්බාගෙන. කරනා දෙයක් හැකි ඉක්මනට කළ යුතු බවත් කවුදෝ එවුන් දෙන්නෙක් වෙදරාලගේ නිවසට ආ බවත් දැන් උන් දෙන්නා ඉන්න තැනක් නොදන්නා බවත් යකාගේ ගෝලයා වූ බණ්ඩා පවසාන යන්නට වූ විට අන්න ඒකනේ බොල ඌ ආවා ඒක සහ සුද්දයි. ඒත් මේක දැන් කොතනද? ඌ දමාන ඇති ඇඳිරිය පුදුමාකාර බල සම්පන්නයි. මට වමනා ඌ නහනවට වැඩිය වෙන යමක් බොල. එසේ පැවසූ යකාගුරා ඒක ළඟ ඉන්නවා බොල. දවසින් දවස බල පිහිටුවන්ට පුළුවන් මොකෙක්ම හරි එකෙක්. මට ආන් ඒ කව වුමනයි. එසේ පවසනා විට අසල පඳුරක් අසල සිට උගේ දැස දෙසම බලාගෙන සිටි විරූපී යකින්නී සොඳරිව දුටුවානම් ඇයි බොල තෝ මාවල්ලාන පෙළවාසට ගන්ටය දැනගම් කනවා තොගේ එක කොඳුනාරටිය ගානේ. ඒත් කොහෙද මගේ සීමාව බොහෝම ඩිංගයි. එසේ පැවසූ ඒකිගේ වචන ඇසුනා නම් යකාගුරා තමන්ගේ සිතුවිලි සිතටම සීමා කරගෙන දන්නා ගුරුකම් කරගෙන ජීවත් වෙනු නොඅනුමානයි. දැස් හිමිහිට වසාගෙන භාවනානුයෝගීව සිටි සුබතිස්සගේ සිහින් සිනහව අසල බලා සිටි පියතිලකගේ හිතට
කුකුසක් ඇති කළ නිසාම කිනම් මොහොතේ දැස් හරීවිද යන තද බල උවමනාවෙන් සිටි ඔහු ගැස්සී යන්නට වුණේ කමත් පැල කෙලවරකින් මොකෙක්ම හෝ හුළු එලියක් දල්වා ඒ අතට මේ අතට වනමින් කිහිප වරක් වේගයෙන් ගොස් හිටි හැටියේ අතුරුදහන් වූ නිසයි. හිඳි තැනින් නැගිට සිටි පියතිලක ඒ ගැන විපරම් කිරීමට යෑමට මත්තෙන් දැස් හැරි සුබතිස්ස නොදැක්කා වාගේ හිටපන්. ඒ උඹගේ හිත මුලාවක්. ඒ වගේ ඒවා දුටුවාම හිත හයිය කරගෙන දැක්කන් නොදැක්කා වාගේ හිටපන්. එහෙම නොවුනොත් මං කොයිතරම් జగත වුණත් උඹ නිසා මම ඉවර වෙනවා. ඒ නිසා මං කියන දෙයක් හැර වෙන කිසිම දෙයක් නොකර හිටපන්. යකා ගුරාපිව හොයනවා. උගේ අතකොළු මල පෙරේත කූඩු ඒ අතට මේ අතට යවලා. එසේ පැවසුවේ කොතරම් උත්සාහ කළද යකා තබා මොකාටවත් තමන් දමා ඇති ඇඳිරිය බිඳ සිටිනා තැන හෝ කරනා දෙය කෙසේවත් දැනගත නොහැකි බව දන්නා විශ්වාසයෙන්. මුදියන්සේගේ මරණය සහ ඉන්පසු සිදු වූ සියල්ල තම දෑසින් නොදැක්කද මනසින් සියල්ලම දැන සිටි සුබතිස්ස නොදන්න වාසේ හරිම අවස්ථාව එනතුරු ඉවසා සිටියත් යකා ගුරා දිගින් දිගටම නිස්කාරණේ අනෙකුන්ට හිරිහැර පැමිණවීම ඉවසා සිටීමට තරම් නිවට උනේ නෑ. දැන් කළුවර සමගම හිරිගඩු පිපෙනා සීතල හුලඟ වටපිට මූසල පාළුව දෙගුණ කරන්නට වූ විට වරෙන් යන්න කියමින් ඉස්සර වූ සුබතිස්ස මං මාවත් හුරු පුරුදු අයරින් වේගයෙන් ගමන් කරන්නට වූ විට කිසිම ප්‍රශ්නයක් සැකයක් නැති පියතිලක ඒ පිටුපස පියවර තබන්නට වුණා. කනා මැදිරියන් සිය ගානක් එහා මෙහා යන විශාල කුඹුරු යායට ආයිබෝවන් කියූ දෙදෙනා ගම්මානේ ගිනි ගොඩක එලියක් පෙනෙනා මානයේ මොහොතක් නැවතී සිට යලිත් ආරම්භ කළ ගමන මැටි වරිච්චි බිත්තිවලින් සාදා ඉලුක් හෙවිලි කළ නිවසක් ඉදිරියේ සැඟවී ගත්තේ නිවසියන්ට නොදැනෙනා නොපෙනෙනා ලෙසයි. වැල් පටියකින් ගැටගසා සිටි කුෂ්ඨ සෑදුන සුනකෙක් විරුද්ධ අත බලාගෙන තුන් වරක් උඩුපුර නිහඬ වුණේ නිවසෙන් එළියට ආ යකා ගුරා. කට වහන් හිටු කුෂ්ඨයා. තෝගේ මූසල හුව තව දවසයි. ඊට පස්සේ නෑ. එසේ පවසමින් සුනකයාට වැරෙන් පාපහරක් එල්ල කළේ සත්වයා වේදනාවෙන් මොර දෙන විටදී. දන්න අඳුනන නෑදෑ ගෙදරක ආවාසේ තමන් සමග සුබතිස්ස පැමිණ ඇත්තේ යකා ගුරාගේ නිවසට බව තේරුම්ගත් පියතිලක මේ යකාට බයක් නැද්ද? යකා කියන්නේ හොඳ හොඳ අඩව්වල්ලන එකෙක්. එසේ සිතයි. නමුත් සුබතිස්ස ගැන සිත තුළ ඇති අප්‍රමාණ විශ්වාසය ඔහුගේ සිත් ඇවුල නිවාලන්නට සමත් වුණා. නාටු සුනකයෙකු නිවසේ දොරකඩ ගැටලාගෙන ගුරුකම් නීචයකට අරාඳිනා යකා ගුරාගේ උත්සාහය සුබතිස්සගේ සිතට සිනහවක් එක්කලත් හරමානිස්ගේ මලකුණෙන් කපාගත් උගුල්ලාගත් ඇස් නිය දිව යම් කිසිම දෙයක් සුනකයාට කවා ඉන්පසු ඌ මිය ගියහොත් ආරම්භ වෙන මාරයාගේ හෝරාවට තහංචි දැමීමට කිසිවෙකුට නොහැකි බව තේරුම් ගිය නිසා සොඳරි යමන් ගිහින් යකාගේ අවධානය වෙන අතකට හරවපන්. එසේ සිතූ පමණට ගෙතුලින් මහ හඬට වලං කට්ටි මුට්ටි බිතෙනා හඬක් ඇසෙන්නට වූ නිසා නිවසියන්ට බැනවදිමින් යකා ඒ දෙසට යන්නට වූයෙත් බොහෝම ඉක්මනින් වූ නිසා ඉඳ සිටි තැනින් වැලි මිටක්ගත් සුබතිස්ස රහසේම ඒට මතුරා බිම අතහැරි ඉක්මනට යකාගේ හිතේශිවන්තම ගෝලයා වූ බණ්ඩා
මෙන් මෙහාට වර උඹගේ ගැටේලේ හන්ට. දැන් ඉතින් පණ බේරම් පළ. එසේ කියා නාටු සුනකයා ලෙහා දමන්නට වූයේ හදිසියෙම ඇති වූ කලබලයකින්. ඉන්පසු කිසිවක් නොවුවාසේ පෙර සිටි අයුරටම හරි බරි ගැහි වාඩි වුණා. තදබල කැස්සක්ද සමග වහා එතැනට ආ යකාගුරා ඈබොල බණ්ඩ කෝ බලුන කුට්ටා කොහොමද ඌ ලෙහාන යන්ට ගියේ ඉක්මන් කරපන් ඌ කනත්ත සීමාවකට යන්ට ඉස්සර වර යන්ට. එසේ කියා කෑ ගසමින් ඉස්සර වන විට තමන් සතාව ලිහා ඇරි බවක් සිහියේ නැති බණ්ඩාත් කලබලෙන් ඒ පසුපස යන්නට වුණා. ඒ ඇසිල්ලට ක්‍රියාත්මක වූ සුබතිස්ස ඔහොමම ඉඳින් කියා පියතිලකට පවසා අඩියට දෙකට යකාගේ නිවස තුලට ගොස් යමක් ඉන ගසාගෙන ඉක්මන් අයුරින් ඇවිතින් වරෙන් කියා පියතිලකට අඬ ගසාගෙන ඝන අන්ධකාරෙම යකා ගුරා සහ බණ්ඩා ගිය මග යන්ට වුණා. ගුරුනාන්සේ කනත්ත තියෙන අර පැත්තේ මොකෑ මේ පැත්තට යන්නේ? හිස කසමින් බණ්ඩ අසන්නට උනේ මදක් පසු බසිමින්. බඩ බොල යන්ට නාකි ගෑණියෙක් වායේ කන් කෙදිරි නොගා කෙලින්ම කනත්තට යනවයි කියන්නේ මැරුම් කෑවහ සමයි. යකා ගුරා දත්මිටි කමින් කෝපයෙන් පවසා යලිත් ඉක්මන් වෙන්න උත්සාහ කළත් දෙපා පටලවි ඇදගෙන වැටුනේ හිතාගත නොහැකි වේගයකින්. ගුරුනාන්සේ අපේ ගුරුනාන්සේ එසේ පවසා බණ්ඩා ඇදගෙන වැටුණු යකා ගුරාව කෙලින් කරවා තබන්ට උත්සාහ කළා. නමුත් එකම වැරෙන් බණ්ඩට පයින් පාරක් එල්ල කළ යකා ගුරා ගුරුනාන්සේ කවුද බොල ගුරුනාන්සේ මං සොන්දරි බලාපිය මගේ ගමන් ලතාව තොගේ ගුරාගේ වාගේ ඔටු පියවර දෑ කියලා. එසේ අසමින් පස්ස ගස්සවමින් යකා ගුරා පියවර කීපයක් ගැහැණියකසේ අර අතට මේ අතට යන අයුරු බණ්ඩා බලා සිටින්නට වුණේ පුදුමෙන්. යකෙක්ටවත් බය නැති නිසාම යකා ගුරා ලෙස නම් පටබැඳී තම ගුරුන්නාන්සේගේ ශරීරයට යකින්නක් ආවේශ වී ඇති අයුරු තම දෑසින්ම දකිමින් බිය වී එතනම ගුලි වී දොහොත් මුදුන් තබාගෙන තම ජීවිතය අයදින බණ්ඩා වේවුලමින් මොනවදෝ මුමුණන්නට වුණා. අපේ අප්පා බලාපන් තෝ පිරිමියෙක් නේද? නෙද්දකින් අඬන හැටි වාහිමක බෑවුණු අඹුවක් වායේ. ශරීරයේ යකා ගුරාගේ උනාට දැන් ඊටාම පැහැදිලි අයුරට සොඳරිගේ හඬ ඇසෙන්නට වූ විට අසල තැනකට වී සියල්ල බලා සිටි සුබතිස්ස සහ පියතිලකට එකම වර සිනහ ආවේ යකාගේ ශරීරයේ සිදුවන නාරි ලාලිත්‍ය හැසිරීම් දරාගත නොහැකි තැනදී. ඒ අසලම කොතැනක හෝ läගගත් උලමාත් උගේ මොරදීම පටන් ගන්නට වුණේ සොඳරිට අලගු කියන්නා වායේ වුණ විට දරා ගැනීම අවසන් වූ බණ්ඩා සිහි නැතිව ඇදගෙන වැටුනේ බුදු අම්මෝ කියාගෙනයි. යකා ගුරා අර අතට මේ අතට ලතාවට ගමන් කරමින් ගොස් අතරමඟ නැවතී බලා කියාපන් දැන් මොකේයි කොරන්ටු වුණා මේන් මෙහෙම්මම වෙදවුන් දැකි ගෙදරටද? සුබතිස්සගෙන් විමසුවේ සොඳරිගේ හඬින් වූ විට ඔව් ආන් එහෙමයි නගේ වෙන්න උමනා. හැබැයි උඹට තහංචි ඕකගේ ඇදිවත උනා දමන්ට. මෙතෙන් සිට වෙදවුන්දගේ පැලට යන තුරාවට හූ තබාපන් ඕකගේ හඬින්. එසේ කියවු සුබතිස්ස පියතිලක දල්වලා දුන් විලක්කුවක් අතට ගත්තේ හා එහෙනම් එහෙම හොඳා පවසමින් උඩ පැන වංගියක් අර අතට මේ අතට කැරකුණු යකා ගුරාගෙන් හූ පිට වුණේ නින්දේ හිටි ගම්මානේ මිනිස්සු එක තප්පරේට ඇහැරවලා පියවර 10න් 10ට
යකා ගුරා හූ තලනකොට උලමගේ හඬත් නොදවෙනිව ඇහෙන්ට උනේ ඉක්මන් කරපල්ලා මොකක් නමුත් නස්පැත්තියක් වෙද උන්දැගේ ගෙදරට එක්කහු වෙයල්ලා කියන තීරණයට ගමේ ගොඩේ හැම එකාවම වෙද උන්දැගේ මිදුලට රැස් කරවමින් වෙද මාමේ මොකක්ද බං ඒ හඬ කවුදයි දහසක් ප්‍රශ්න ඇසෙන විට හරි හැටි දෙයක් තේරුම් ගත නොහැකිව වෙද උන්දත් ගල් ගැසී බලා සිටින්නට වුණා. හූහඬ එක දිගටම ළඟ ළඟ ඇහෙනා විට ආයි මම මොකට හරි යකා ගැහැව්වද එසේ සිතා වෙද උන්ද අසල තිබුණු බුලත් හෙප්පුවගෙන හෙමිහිට මතුරන්ට උනත් විදාතේ මහ පන්සලෙන් ආව ඉලන්දාරියා ආන් යකා ගුරාව එක්කගෙන එන්නේ හූ තනන යකා ගුරා ඒක ආවේශ වෙලා ගමේ තරුණයෙක් විස්තරේ කියූ විට සීවරං දෙයයන්ට පිංගන්ට එහෙනම් වැරදි කොරාපු එකා අච්චු වෙනවා ගමක් ඉස්සරහදී එසේ කියා වෙදවුන් දැට කියවුනේ ඉබේටමයි යකාගේ ආවේශය කොයිතරම් භයානක වීද කීවොත් හිස කරකවනා වේගයට දැන් හිස ගැලවී විසිවේ යන සැකයෙන් ගම්මුන් බලා සිටිනා විට සුබතිස්සගේ එකම ඉඟියකට වෙඩිල්ලක්සේ ක්‍රියාත්මක වූ පියතිලක ඉන ගසා සිටි කුප්පියකින් දියර බින්දු කිහිපයක් යකා ගුරාට ඉසිනා විටදිම සුබතිස්ස ඉන ගසා සිටි කුඩා කළුපාට කුප්පියක් කුඩා කැබලි වලට කැඩී බිඳී යන ලෙසට කුඩු වෙන්නට බිම දමා ගසන්නට වුණා. නටමින් දඟලමින් සිටි යකා ඉද්ද ගැහුවාසේ නැවති කොන්දට අතක් තබාගෙන වටපිට බලා සුනකේකුසේ කෙඳිරි ගාන්නට වුණේ එක කකුලක් ඔසවා සුනකේක්සේ මුත්‍රා පිට කරමින් එක් රැස් වී සිටි ගමේ උන් මූණෙන් මූණ බලා ගන්නට වුණේ සිදු වූ දේ හෝ සිදු වෙනා දේ තේරුම් ගත නොහැකිවයි. කොළුවෝ මොකැයි මේ වෙන්නේ? මහදරාවේ වෙදවුන් දෑ හෙමිහිට සුබතිස්සගෙන් විමසා සිටින්නට වුණේ සුනකේකුසේ උඩුබුරුමින් දඟලනා යකා ගුරා ගැන සාංකාවකින් වගේ. සාංකාවක් නොගෙන ඉඳින් ආතේ දෙනියේ යකා ගුරා දෙනියටම වෙලා ඔය ආකාරයට හත් දොහක් හිටියාවේ. ඒ කාලේ උඹලගේ ලෙඩ්ඩු සුව කරාපන්. ඒක හරි 100ට ආවම හීය වාගේ ගිරා කට්ටටිය හොයා නේවි. ඌ දඟලලා කොටු කරගත් හරමානිස්ව අල්ලලා හිර කරාපන් කියන්ට. මොකයි? උගේ වින ඌටම හැරවිලා. එහෙම වුණා මාතේ තමන් කරන කියන දේ හරිද වැරදිද කියලා ඒකුම් හිතන්නේ නෑ. හැම සත්වයාටම වාගේ ඌටත් දැනෙන්නේ මරණ බය නිසා. ආයිම උඹලගේ ගමට ගෙදරට හානියක් කරන්ට දෙනියේ යකා හිතන්නේ නැතුවා. සුබතිස්ස කියවගෙන යන්ට උනේ වයසක වෙදවුන් දැගේ රැලි වැටුණු දෝතම බොහෝම සෙනෙහසකින් ගෞරවයකින් අල්ලාන පිරිමදිනා ගමන්. වෙදවුන් දෑ වයසක දෑසේ කඳුළු නොසඟවා බලාගෙන සිටින්ට උනේ තම මිත්‍රයාගේ වචනම ඔහුගේ පුත්‍රයාගේ මුවින් පිට වූ අනේක සතුටකින්. හරි බරි ගෙහි දෙකකුල් ඇඳි දෙක මතට දමාගෙන වන්නි ආරච්චිලා ජේත්තුවට වාඩි වී සුරුට්ටුවක් උරන්ට උනේ උසසිමා මුමුණනා කවියකට කන් දෙමින්. එකවරම ඇසුණු උලමාගේ හඬින් කවිය දෙපිටින් ගොස් ආරච්චිලගේ කකුල් සීරුවෙන් හිටියේ නැද්දකින් මේ මූසල කුරුල්ලා මං හිතුවේ හරමානිස් මස්සිනාගේ මරණයෙන් මේකත් මක බෑවිලා හැඳි ගෑවිලා ගියා කියලා. ඕන් ආයිම පටන් ගත්ත මුගේ අඳෝනාව. එසේ කියා කෑගසන්ට උනේ උස සීමාටද බැනවතිමින්. නැද්ද බොල දන්න කියන හොඳ වෙඩිකාරයෙක් එක්කාන වරෙන් හොඳට ගෙවනවා කියහන් කෑම්බීන් නවාතැන් දෙනවා කියහක්
හෙටම ගෙහුම් බැරැක්කේ සාජොන් මහත්තයා මුණ ගැහිලා මං කියවුවා කියහන්. එසේ කියා ආරච්චිලා කෑකසන්ට වුණේ අසල තැනක රැඳී ගිනි ගහන දෑසින් සොඳරි ඒ දෙස බලා සිට රහසේම සිනා නගනා විටදී. මෝඩ වන්නිලයා වෙදිකාරයෝ දමලා කුරුල්ලෙක් නහන්ට ආන් තොපේ අකා කුක්කෙක් වායේ උගේ ගම්හත ලැජ්ජ වෙනවා. ආරංචිය ලද්දහම හොයාගන් වෙදිකාරයෝ දෙතුන් දෙනෙක්. එසේ සිතූ යකින්න අසුරු සැනට වැව් කණ්ඩියේ ඉඳගෙන විශාල ජලකඳ උඩට වැටී ඇති හඳ එළිය දෙස බලා සිටිනා සුබතිස්ස ඉදිරියේ නැවතී වන්නි ආරච්චිලා ගැන කියන්න වුණා. ඔය තරමට තරහ නොගෙන ඉඳින් සොඳරි. උන්ට පුළුවන් දේ උන් කරાવી. අපිට හැකි දේ අපි කරાવી. මොකා මොන දේ මොන අයුරට කොලත් අපි හැමෝම දවසක මියදේවි. ආන් ඒ නිසා ජීවත්ව ඉන්න කාලේ හොඳ අතට හරවාගමු. සුබතිස්ස ඊටාම නිවුණු අයරට පැවසූ විට පොල් මදවැනි සුදු විශාල දැස් හීනි කරගත් සොඳරි කිසිවක් නොකියා ඒ අසලම රැඳුනේ සුබතිස්සගේ ආරක්ෂාවට වගේ.